සුබ දවසක් ඔයාලට. අද අරගෙන ආව මල් එක්ක ප්ලාන්ට් කිහිපයක් ඔයාලට. මේ ප්ලාන්ට් වලින් කැමති එකක් ඔයාලට මිලදී ගන්න පුළුවන් ඕන පැකේජ් විදිහට නෙවෙයි තනි තනිව. ඉතින් මුලින්ම මේ විදිහට ඉන්නවා වයලට් ලව් පොහොට්ටුවක් එක්ක මේ විදිහට හොඳට සීසන් වෙලා ඉන්න ලස්සනම මදර් ප්ලාන්ට් එකක්. ඔයාලට ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාලා මේ ඕනම ප්ලාන්ට් එකක් ගන්න පුළුවන් ඔයාලට. ඊළඟට මේ ඉන්නේ මලක් පොහොට්ටුවක් එක්ක ලොකුම ලොකු ගහක් කට් කරලා සීසන් කරපු ලොකුම ටොප් කට් සීසන් කෙනෙක්. එයාත් අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන් ඔන්න. ඊළඟට ඉන්නවා ප්‍රින්සස් අමාලියා. ප්‍රින්සස් අමාලියා මෙන්න මේ විදිහට පොහොට්ටුවක් එක්ක කොළ පිරුණු නිරෝගී ශාකයක් ඔයාලට දෙන්න පුළුවන්. ඊළඟට මෙයා සීඩ් කෙනෙක්. මල් තුනක් පොහොට්ටුවක් එක්ක කොළ පිරුණු ලස්සනම මෙයා ඔයාලට ඕන නම් ඒත් ගන්න පුළුවන්. මේ තමා පඳුරු දාලා ගොඩක් පැල හැදෙන සිසෝ. ඉතින් මලක් පොහොට්ටුවක් එක්ක එයත් ඉන්නවා. මෙයා තමයි හැමෝගෙම ළඟ නැති ජොලි පීච් එක. ජොලි රෝස පර්පල් තිබ්බට මෙන්න මේ වගේ පීච් පාටින් මේ වගේ ලොකුම ලොකු මව් ශාකයක් ඔයාලට ගන්න පුළුවන් අවශ්‍ය නම් ඔන්න. ඔන්න ඒ පාටවල් වලට ඉතින් නැතුවම බැරි පාටක් තමයි කළු පාට. මේ බ්ලැක් කාඩිනල් කට් කරගන්නත් පුළුවන්. අඩියක් විතර උස මේ ප්ලාන්ට් එකත් ඔයාලට ගන්න පුළුවන්. නිරෝගී ශාක. ඊළඟට බැග් වලින්ම ඔයාලට දෙන්න පුළුවන් මෙන්න මේ වගේ ලොකුම ලොකු බලන්නකෝ අඩියකටත් වඩා උසට එයා හොඳට ඉන්නවා මලකුත් පොහොට්ටුවකුත් එක්ක. ඒ ප්ලාන්ට් එකත් ඔයාලට ඕන නම් දෙන්න පුළුවන්. මෙන්න මේක නම් බැලූ බැල්මට හිතෙයි ඔයාලට රෙඩ් චැම්පියන් කියලා නැහැ. මේක ජෙමිනි කියන වර්ගේ. බොහොම අමාරුවෙන් මාත් හොයාගත්තේ. මං ළඟ රෙඩ් චැම්පියනුත් තියෙනවා, මේවත් තියෙනවා. වෙනසක් තියෙනවා ඉතින්. ඔන්න ඒ ප්ලාන්ට් එකත් ජෙමිනි මේ වගේ ලස්සන ප්ලාන්ට් එකකුත් ඔයාලට දෙන්න පුළුවන්. මලක් පොහොට්ටුවක් එක්ක කට් කරගන්න පුළුවන්. මේ බලන්න ලස්සනම වර්ගයක් එයත් දෙන්න පුළුවන්. ඊළඟට ඒ මේ තියෙන්නේ ඇබ්සලියුට් ග්‍රීන් එක. බලන්නකෝ ලස්සනට අඩියක් විතර උස කොළ පිරුණු බලන්න කොළවල කොච්චර නිරෝගීකමක් මේ කොළ ගොඩාක් නිරෝගීව තියෙනවා. ගහත් ඒ වගේම කට් කරන්නත් පුළුවන්. මේ වගේ නිරෝගී ප්ලාන්ට් ඔයාලට ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ ඕන ප්ලාන්ට් එකක් එකක් හෝ දෙකක් හෝ ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න WhatsApp message එකක් දාන්න. එක ප්ලාන්ට් එකක් වගේ ගන්නවා නම් ඔයාලට මෙන්න මේ විදිහටම ඔයාගේ අතට ලැබෙන්න සලස්වන්න පුළුවන්. මේ පොට් එක පිටින්ම කුරියර් කරලා. කුරියර් පහසුකම් රුපියල් 500ක් වගේ තමයි යන්නේ. ඊළඟට පැල දෙකක් වගේ අවම පොට් පිටින් එවන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න ගිහින් එන්නම්. හැමෝටම තෙරුවන් සරණයි.